Hello, good morning. අද ටිකක් වෙනස් වීඩියෝ එකක් අරගෙන එන්න ඕන කියලා හිතුවා. මගේ morning skin care routine එකක් මම ගොඩක් දවසකින් ඔයගොල්ලන්ට පෙන්නුවේ නැති නිසා මම හිතන්නේ අවුරුදු දැන් දෙකක් වෙන්නත් වෙනවා. ඉතින් ගොඩක් වෙනස්කම් වෙලා තියෙනවා. ඉතින් මම හිතුවා ඒ නිසා ඒක අද ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ කියලා. එහෙනම් අපි මෙහෙමයි. දැන් උදේට ස්කින් කෙයාර් රූටින් එක විතරක්ම කරලා මදි. ඉතින් අපි අනිවාර්යෙන් අර පිටින් ගන්න දේවල් වගේම ඇඟ ඇතුළටත් හොඳට සත්කාර කරන්න ඕනේ නේ මම මේක හැමදාම කියන දෙයක්. උදේ නැගිට ගමන් ඒ නිසා අනිවාර්යෙන් හිතට මතක තියාගන්න වතුර එකක් බොන්න ඕනේ. එහෙනම් අපි Baba, good morning, kid. Come, Ashik. Good morning, kid. Good morning. Okay. ඉතින් ඔයගොල්ලොන්ට නිකම්ම උදේ නැගිට ගමන් නිකම් වතුර වීදුරුවක් බොන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් chia seeds එකතු කරලා, එහෙමත් නැත්නම් දෙහි බින්දු කීපයක් එකතු කරලා, එහෙමත් නැත්නම් කුරුඳු කෑල්ලක් රෑ වතුරේ පොඟන්න දාලා තියලා උදේට ඒ වතුර එක බොන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔය වගේ ගොඩාක් මම දැකලා තියෙනවා එහෙම සෞඛ්‍යයටත් හොඳයි සහ රූපයටත් හොඳයි මේ දේවල් කරන්න පුළුවන් නම් ඉතින් ඒ දෙයක් පුරුද්දක් විදියට කරන්න හැමදාම තේ එකක් මොනවට වැඩි ඒක වටිනවා ඒ වුණාට ඉතින් මම නම් තේ එකකුත් බොනවා වතුර එක බීලා ටිකක් වෙලා ගියාට පස්සේ තේ එකක් බිව්වට කමක් නැහැ ඉතින් වතුර එකකුත් බොමු ගොඩක් අය වතුර එකක් බොන්න කැමති නැහැ මේ ඒක අර මේ ආස හිතෙන්නේ නැහැ කියලා උදේට වතුර එකක් බොන්න. ඉතින් ආසාව කියලා හිතින් එපා. ඉතින් ඔකට අර මං කියව විදිහට දෙහි බින්දු ටිකක් හරි එහෙම නැත්නම් කුරුඳු කෑල්ලක් වගේ එකතු කරාම මේකේ රසකුත් එන නිසා බොන්න පුළුවන් වෙයි. පුරුද්දක් විදිහට ඉතින් ඒක කරන්න අනිවාර්යෙන්. අපි එහෙනම් බලමු කොහොමද ස්කින් කෙයාර් රූටින් එක මම කරන්නේ කියලා. පුරුදු විදිහට මුලින්ම කරන්නේ මුණේ තියෙන කුණු විලි අයින් කරලා දාන්න. ඉතින් මම ඒකට පාවිච්චි කරන්නේ දවසට මේක gentle cleanser එකක්. ඊළඟ ස්ටෙප් එක විදිහට ඕගොල්ලොන්ට පුළුවන් ස්ක්‍රබ් එකක් ටෝන් එකක් පාවිච්චි කරන්න. දැන් මේ දවස්වල මගේ මූණ ටිකක් වියලි ගතියක් තියෙන නිසා මම මේ දේවල් දෙකම පාවිච්චි කරන්නේ නැහැ ටික දවසක් යනකල්. ඉතින් ඕගොල්ලොන්ට කැමති නම් ස්ක්‍රබ් එකයි ටෝන් එකයි පාවිච්චි කරන්න පුළුවන්. මූණ පිරිසිදු කරාට පස්සේ මුලින්ම කරන්නේ අයි ක්‍රීම් එක දාන එක. මම පාවිච්චි කරන අයි ක්‍රීම් එක තමයි මේක. මේ දවස්වල පුංචි ප්‍රමාණයයි ඕන වෙන්නේ. ඒක හැමත උරා ගන්න විනාඩියක් විතර ඉන්න ඕනේ. හොඳට මසාජ් කරන්න. ඊළඟ ස්ටෙප් එක තමයි මේ සීරම් එකක් ගන්න එක. ඉතින් මම මේ දවස්වල try කරන එකක් තමයි මෙන්න මේ ඩොක්ටර් රෂෙල් එකේ විටමින් C සීරම් එක. සීරම් එකේ හරිය පුංචි ප්‍රමාණයයි ඕන වෙන්නේ. වෙන ප්‍රොඩක්ට්ස් අපේ ගන්න අමතක කරන්නට අපිට අත් දෙකක් ලස්සනට තියාගන්න පුළුවන්. ඊළඟට මොයිස්චරයිසර් එකක් ගන්න ඕනේ. ඒක හරිම වැදගත්. මම කියන මගේ මේ දවස්වල මේ මූණ වියලිලක් තියෙනවා කියලා ඒ නිසා අනිවාර්යෙන් මොයිස්චරයිසර් එකක් ගන්න මතක තියාගන්න. මේ දවස්වල මම පාවිච්චි කරන්නේ Nivea Soft මේක
ලොකු අයගේ එකක් චූටි බබාලට ගන්න හොඳ නැති ලොකු අයගේ බේත් එකක්. ඊට පස්සේ අවසාන වශයෙන් මේ ක්‍රීම් එක මූණට උරා ගත්තට පස්සේ මම පාවිච්චි කරන්නේ සන් ක්‍රීම් එක. මම හැමදාම කියනවා හරියම වැදගත් ස්ටෙප් එකක් තමයි සන් ක්‍රීම් එකක් ගන්න එක. ගෙදර හිටියත් එළියට ගියත් ඒක හොඳට මතක තියාගන්න. මොකද ගාන කාලේ නම් ලොකු මේකක් නැති වෙන්න පුළුවන්. වෙනත් ටිකක් වයසට යන්න තමයි තේරෙන්නේ. අර කලින් කාලේ සන් ක්‍රීම් එකක් ගාපු නැති එකේ ඵල විපාක තේරෙන්න ටිකක් කල් යනවා. ඒ නිසා මග හරිය නැතුව හැමදාම සන් ක්‍රීම් එකක් ගන්න මතක තියාගන්න. ඉතින් මම මේ දවස්වල පාවිච්චි කරන්නේ මෙන්න මේ සන් ක්‍රීම් එක SPF 50 කියන එක. සන් ක්‍රීම් එකක් ගෑවේ නැති වුණාම තමයි ටික කාලයක් යනකොට යන අවුරුදු 5-6ක් යනකොට ඔයාගේ මෙලස්මා ඇති වෙන්න ගන්නවා. බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් නම් ඒ කාලෙම ඇති වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ හැම තැනින් තැන අඳුරු වෙන්න බලනවා. ඊපස්සේ රැලි ඇති වෙනවා මේ ඇස් දෙපැත්තේ. එතකොට මේ දෙපැත්ත ස්මයිල් ලයින්ස් වගේ හැම රැලි වෙන්න ගන්නවා. අයියර හැමේ තියෙන කොලජන් වලට හානි වෙනවා නිරේදී. ඒ නිසා අපි සන් ක්‍රීම් එකක් කෑවම කොලජන් පරිස්සම් කර ගන්න පුළුවන්. එතකොට හැමේ තියෙන මේ හිරුණු ගතිය තියාගන්න පුළුවන්. රැලි වෙන්නේ නැතුව ගොඩක් කාල. අවසාන වශයෙන් ලිප් බාම් එකක් ගන්න පුරුදු වෙන්න. මොකද ඔයාගේ තොල් වේලෙන්න පුළුවන්. ඉතින් ඒකෙන් තොල් පරිස්සම් කරගන්න එකට අඳුරු පැහැවෙන්නෙත් නැහැ. එහෙම තොල් දෙක ලස්සන තියාගන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරන්නේ ජැනට් එකේ මෙන්න මේ ලිප් බාම් එක. ඒ ස්ටෙප් එකත් අමතක කරන්න එපා. ඉතින් ඒ ටික තමයි මම මූලික වශයෙන් කරන්නේ. සහ ඉතින් ගුණදායක කෑම බීම ගන්න ඕන. උදේට වතුර බොන්න ඕනේ. ඉතින් වතුර බොන එක නම් හරිම අඩුවෙන් සිද්ධ වෙන්නේ. ඔයගොල්ලෝ එහෙම කරන්න එපා. හොඳට පළතුරු කන්න, එළවලු කන්න. මල්ටි විටමින් එකක් හරි කමක් නැහැ අරගන්න. එතකොට ඔයා නිරෝගීව ඉන්නත් පුළුවන්, ලස්සනට ඉන්නත් පුළුවන්. එක්සර්සයිස් කරන්න අපි වගේ වෙන්න එපා. එහෙනම් ওই ටික මතක තියාගන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්න. නේ? මගේ මේකප් channel එක තමයි තියෙන්නේ. Bye. Thank you. Okay. Bye. Thank you. Welcome. මගේ channel එක බලන්න. Okay. මගේ channel එක බලන්න. Subscribe කරන්න. Okay. Subscribe කරන්න. Share කරන්න. Share කරන්න. Like කරන්න. Comment කරන්න. Bye. Bye.